සුබ දවසක්. ඔයාලා එකතු වෙලා ඉන්නේ Introduction to HND Institute වීඩියෝ මාලාවේ තවත් එක් වීඩියෝවක් සමග. අපගේ පෙර වීඩියෝස් බලන්න නොහැකි වුණා නම් description එකේ ඇතුළත් කරලා තියෙනවා ඔබ වෙනුවෙන්. ඉතින් අද අපි ඔබ වෙනුවෙන් තොරතුරු ගෙන එන්නේ තංගල්ල උසස් තාක්ෂණ ආයතනය පිළිබඳව. තංගල්ල උසස් තාක්ෂණික ආයතනය පාලනය කරනු ලබන්නේ ශ්‍රී ලංකා උසස් තාක්ෂණික අධ්‍යාපන ආයතනය විසින්. දකුණු පළාතේ සුදුසුකම්ලත් සෙසුන් උසස් අධ්‍යාපනයෙන් පොහොසත් කිරීමට තබන ලද පියවරක් ලෙස 2014 මාර්තු 31 වන දින තංගල්ල යායවත්ත නෙටොල්පිටිය නම් වූ නිස්කලංක ප්‍රදේශයක තංගල්ල උසස් තාක්ෂණ ආයතනය නිර්මාණය විය. High National Diploma in Accountancy HNDA, High National Diploma in English HND in English, High National Diploma in Information Technology HND IT යන පාඨමාලාවන් හැදෑරිය හැකි අධ්‍යාපන තෝතැන්නක් ලෙස මෙම උසස් අධ්‍යාපන ආයතනය හැඳින්විය හැකිය. වාර්ෂිකව පවත්වන පිරිත, පැදුර, හොලි ෆෙස්ටිවල්, දන්සන වැනි විෂය බාහිර වැඩසටහන්ද මෙම ආයතනයේ වටිනාකම නැංවීමට උපකාරී වේ. තංගල්ල උසස් අධ්‍යාපන ආයතනය සමන්විත වන්නේ අංග සම්පූර්ණ පරිගණක විද්‍යාගාර, පුස්තකාල සහ සුව පහසු පත්තිකාමර වැනි භෞතික සම්පත් වලින් වන අතර එමගින් සිසුන්ට තම අධ්‍යාපන කටයුතු මිත්‍රශීලී පරිසරයක සිදු කිරීමට මනාව පහසුකම් සපයයි. ඒ අනුව තොරතුරු තාක්ෂණය, ඉංග්‍රීසි සහ ගණක අධිකරණය යන ක්ෂේත්‍රවල සුදුසුකම්ලත් ඩිප්ලෝමාධාරීන් බිහිකරන ආයතනයක් ලෙස මෙම ආයතනයේ විශාල කාර්යභාරයක් සිදු කරයි. මෙම ආයතනය සම්බන්ධ කර ගැනීමට අවශ්‍ය තොරතුරු අප විසින් මෙහි දක්වා තිබෙන අතර ඒ හරහා උන්හා සම්බන්ධ වීමේ හැකියාව ඔබ සතුව ඇත. අවසාන වශයෙන් මෙම වැඩසටහන ගැන උසස් පෙළින් පසු විශ්වවිද්‍යාල ප්‍රවේශය වෙනුවෙන් හිමින දකින ඔබේ මිතුරන්වත් අමතක නොකර දැනුවත් කරන්න. නැවතත් මීළඟ වීඩියෝවෙන් හමු වෙමු. එතෙක් අපගේ YouTube නාලිකාව subscribe කර bell icon එක click කර අප හා සම්බන්ධ වී සිටින්න. අපි HND Unity